ඉතින් ගර්ල්ස් ඔයගොල්ලෝ අයියෝ Hello guys, welcome back to our YouTube channel Life with Kavi and Aish. ඉතින් කොහොමද ඔයාලට? මං හිතනවා මගේ යාළුවෝ ඔක්කොම හොඳින් සැපෙන් සතුටෙන් ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට පොරොන්දු වෙච්ච විදියටම මම අදත් ඇවිත් ඉන්නේ Temu order එකක් අන්බොක්ස් කරන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පොරොන්දු වුණානේ මම Temu එකෙන් shopping haul එකක් ළඟදිම අරන් එනවා කියලා. ඉතින් ඒක තමයි අද අරගෙන ආවිල්ලා තියෙන්නේ. ඉතින් මං කලිනුත් වීඩියෝ එකක් දාලා තියෙනවා ඔෆිස් බ්ලවුසස් අඳින්න කැමති ඔෆිස් යන ගර්ල්ස් ලට. ඉතින් shopping haul එකක් දාලා තියෙනවා Temu එකෙන් ලස්සන බ්ලවුසස් ටිකක. ඉතින් ඒක බලලා නැත්නම් ඒකත් ගිහිල්ලා බලන්න. ඉතින් guys අද දැන් මේ මං පෙන්වන්න යන shopping haul එක නම් shopping haul එකක් කියන්නත් බැහැ. මොකද මේක මට Temu එකෙන් free gifts හම්බෙච්ච අන්බොක්සින් වීඩියෝ එකක් තමයි මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ. ඉතින් මට මේ අයිටම්ස් දෙකම හම්බුනේ ෆ්‍රී. ඉතින් ගිෆ්ට් එකක් විදියට තමයි Temu එකෙන් මට හම්බ වෙන්නේ. Now I'm going to show you that two items. Okay? Get ready for that. Okay guys, now I'm going to show you that two items. Okay, get ready for that. Firstly, I like to show you which one? This one, this one, this one, this one, this one. Okay. Can you see this? Yes, I think you can see this. ඉතින් girls මට ගිෆ්ට් දෙකක් හම්බුණා. හරිද? ඉතින් ගිෆ්ට් දෙකෙන් පළවෙනි ගිෆ්ට් එක තමයි මෙන්න මේක. ඉතින් මේක ඔෆිස් බ්ලවුස් එකක්. ඉතින් අපිට කැමති ගිෆ්ට් දෙකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ලොකු සිලෙක්ෂන් එකක් තියෙනවා. ඒ කියන්නේ ගොඩාක් තියෙනවා. ඒගොල්ලන්ගේ අයිටම්ස් ගොඩාක් දීලා තියෙනවා ඒ ගිෆ්ට්ස් වලට. ඉතින් අපිට කැමති එකක් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ ඔෆිස් බ්ලවුස් එක තමයි ඕඩර් කළේ. But guys කියන්න සතුටුයි මට මේක ලොකුයි. ඉතින් මේක small size. Okay, but it's too big for me. පේනවද? මාරම ලස්සනයි. මම මේක ඕඩර් කරේ. මම මේක කාට් එකට දාගෙන හිටියේ guys. But මං හිතන්නේ මට මතක විදිහට 4000 ගාණක් වගේ වුණා. ඉතින් 4000 වගේ වුණා. ඉතින් 4000 වලටත් වඩා වැඩි. ඉතින් ඒ හින්දා මේ කාට් එකට දාගෙන හිටියේ මම ඕඩර් කරේ නැහැ. බට් මට දැන් ෆ්‍රී ගිෆ්ට් දෙකක් සිලෙක්ට් කරන්න චාන්ස් එක ආවට පස්සේ මම පටස් ගාලා මේක ඉතින් සිලෙක්ට් කරා කපටිකමට. පේනවද ඔයගොල්ලන්ට? මාරම ලස්සනයි. මේ මම වැඩිපුරම මේකේ මේ ඩිසයින් එකට තමයි කැමති වුණේ. ඒ කියන්නේ මේකේ මේ මාරම ලස්සන මේ ප්‍රින්ට් එකක් තියෙනවා guys. පේනවද? ඉතින් මේ බලන්න මම සයිස් ස්මෝල් තමයි ඕඩර් කරේ. but ඒක too big for me guys. Okay? මේ පේනවද ඔයගොල්ලන්ට? ස්මෝල් තමයි ඕඩර් කරලා තියෙන්නේ. ඒ වුණාට මේක මාරම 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 ලොකුයි ළමයි. ඉතින් ගර්ල්ස් ඔයගොල්ලෝ මේ වගේ බ්ලවුසස් ඕඩර් කරනවා නම් ස්පෙෂලි මතක තියාගන්න small size, extra small size order කරන්න. ඉතින් මගේ වගේ කෙට්ටු ඇඟක් තියෙන කෙනෙක් නම්, පොඩි ඇඟක්, ස්ලිම් ඇඟක් තියෙන කෙනෙක් නම් ඉතින් ඔයගොල්ලෝ මීඩියම් වගේ නම් දාන්න යන්න එපා. අනිවාර්යෙන් ලොකු වෙනවා. ඉතින් මේ බලන්නකෝ මේකේ ස්මෝල් සයිස් මං වගේ තව දෙන්නෙක් විතර දාන්න පුළුවන්. අවුලක් නෑ. ඉතින් ෂේප් එකේ අඳින්න පුළුවන් බ්ලවුස් එකක් හින්දා මේ අත එහෙමත් ගොඩාක් දිගයි. ඉතින් මේ නවල කරලා තමයි ඉතින් අඳින්න වෙන්නේ. ඉතින් හිතන්නකෝ මේක ඒෂියන් ස්මෝල් සයිස් එක නෙමෙයි ගයිස්. මම හොඳට නෝට් කරපු දෙයක් තමයි. මොකද ඒෂියන්ස්ලා මේ ස්මෝල් සයිස් මෙච්චර ලොකුවට එන්න විදියක් නැහැ. මොකද මේ ෂෙයින් එකෙනුත් මං ඕඩර් කරලා තියෙනවනේ එක්ස්ට්‍රා ස්මෝල් ස්මෝල්. ඉතින් එතකොට මේ මෙච්චර ලොකු නැහැ. ඒවා අපේ ඇඟට මේ ෆිට් වෙන්නම තමයි ස්මෝල් සයිස් එක, එක්ස්ට්‍රා ස්මෝල් සයිස් එක එන්නේ. ඉතින් මේ අනික මේකේ බ්ලවුස් එකේ මේ ස්මෝල් සයිස් තිබුණා විතරයි, එක්ස්ට්‍රා ස්මෝල් තිබුණේ නැහැ. They don't have any extra small sizes of this blouse. Okay, so that's why I order this one. This one is a small one, so I think it's not suitable for me. මේක මට හරියන්නේ නෑ guys. ඉතින් කරන්න දෙයක් නෑ, but ඉතින් shape එකේ අඳිනවා ඉතින්. Okay, now I'm going to show you my second gift. Okay, now I will tell to you how to get these gifts. Okay, so don't miss any episode. ඉතින් guys මේක තමයි මගේ second gift එක, Temu එකෙන් හම්බුණ. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද මම මේ ගිෆ්ට්ස් ගත්තේ කියලා. ගොඩක් අය TikTok එකෙනුත් අහලා තිබ්බා කොහොමද ගත්තේ කියලා ගර්ල්ස්ලා ගොඩ දෙනෙක්. පේනවනේ මේකත් මම කාට් එකට දාගෙන හිටපු මේ බ්ලවුස් එකක් ගයිස්. ඉතින් මේක ටී-ෂර්ට් බ්ලවුස් කියන්නේ අන්න ඒ වගේ එකක්. ටී-ෂර්ට් ටයිප් එකට තමයි එන්නේ. මාරම ලස්සනයි ගයිස්. මම මේ කලර් කොම්බිනේෂන් එකටත් මාරම ආසයි. Actually this one is a very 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 beautiful and very attractive. So you can try this one also. ඉතින් ටෙමු එකට ගියාම මේක ගොඩක් ෆේමස් මේ අයිටම් එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. බලලා ඉවරලා ඕඩර් කරගන්න පුළුවන්. මේකත් මට මතක විදියට මේ ඇක්චුਅල් ප්‍රයිස් එක 2000 ගාණක් වගේ වුණා ගයිස්. ඉතින් මට ෆ්‍රී තමයි හම්බුනේ. ඉතින් මේවා ෆ්‍රී ගත්තේ කොහොමද කියලාත් බලනවා ඇති. වීඩියෝ එක දිගටම බලන්න මං කියන්නම්. ඉතින් ගයිස් මේකත් ස්මෝල් සයිස් තමයි. ඉතින් බලන්නකො ඩිෆරන්ස් එක. ඉතින් අර කලින් පෙන්න බ්ලවුස් එකත් ස්මෝල් සයිස් වෙනවාට ඒකට මං වගේ දෙන්නෙක් විතර දාන්න පුළුවන්. I think that one like a large size. Okay, it's not a small size. But they mention it's a small one. Okay, but I think that one is not a small one. Okay, I think that one is a large one, guys. This one is a real size. Okay, this one is a actually small size. මේක තමයි guys, small size එක කියන්නේ. සාමාන්‍යයෙන් මට small උත් ලොකුයි guys, මට extra small තමයි හරියන්නේ. So guys, this one is a real small size. So I think they don't have any extra small sizes of any costume. So I think they have only small size. They are start from small size. That's why. එයාලගේ guys තියෙන්නේ මේ small size එකේ ඉඳන් තමයි ගොඩාක් costume ඒගොල්ලන්ගේ start වෙන්නේ. මං හොඳට note කරපු දෙයක්. T-shirts වගේ ඒවා නම් මේ extra small වල ඉඳන්ම start වෙන ඒවා තිබුණා. ඉතින් මේකේ small size, but it's okay for me. I think this size is okay. මේක ඉතින් මේක තමයි small size එක. මේක තමයි මට හරියන size එක. ඉතින් දැන් ඔයගොල්ලෝ බලනවා ඇති කොහොමද මම මේ order කරගත්තේ කියලා. ඉතින් guys, පොඩි කපටිකමක් කරනවා ටෙමු එකෙන්. හරිද? ඉතින් මේ මුලින්ම අපිට එන්නේ, you got a surprise gift. So now you are going to take that two gift. Now you have to select that two gifts. Okay, so then I selected that two gifts. So මේ තමයි two gifts දෙක. But දැන් පික් කරන්න තියෙනවා guys. හරිද? දැන් ඇප් එකට ගියාම පික් කරන්න එනවා. ඔයගොල්ලෝ ඇප් එකට මේ ගර්ල්ස් අහලා තිබ්බ කොහොමද ඒක කියලා. සමහරුන්ට ඕඩර්ස් 10ක් 15ක් දැම්මත් ඒත් එහෙම ෆ්‍රී ගිෆ්ට්ස් ආවේ නැහැ කියලා. But මට කියන්න ඔයාලට කියන්න guys, මේ මට තුන් පාරක් හතර පාරක් විතර එහෙම ආවා. හරිද? But first time තමයි මම මේකට මේ අහු වුණේ. හරිද? එයාලගේ මේ ට්‍රික් එකට. ඉතින් මේ ගිෆ්ට් දෙකක් මේ සිලෙක්ට් කරනකොම ඉතින් මේවා මේ 4000 2000 ගණන් ගැන ඉතින් ෆ්‍රී දෙනකොම අපි අනිවාර්යෙන් කොහොමවත් ඉතින් try කරලා බලනවා. ඉතින් මමත් try කළා. ඉතින් ඊට පස්සේ මුලින්ම පික් කරන්න එනවා. ගිෆ්ට් දෙක පික් කරන්න එනවා. ඊට පස්සේ පික් කළාට පස්සේ ඊට පස්සේ එනවා මෙහෙම මේ 7000 වල 7000 ගානක කූපන් එකක් තියෙනවා. මේ කූපන් එකට හරියන විදියට අයිටම් සිලෙක්ට් කරන්න කියලා. එහෙම නැතුව guys ඒක මග ඇරලා ඒක මිස් කරලා අපිට ගිෆ්ට් දෙක විතරක් කාට් එකට දාන්න බෑ. දැන් මම හිතුවේ ගිෆ්ට් දෙක විතරක් අපිට ගන්න පුළුවන් කියලා. බට් එහෙම ගන්න බෑ. ඉතින් ගොඩක් ගර්ල්ස්ලා කියලා තිබ්බා එහෙම ගන්න බෑනේ කොහොමද ගත්තේ කියලා. බට් මම කොහොම හරි කාට් එකට දැන් කොහොමත් 8000 ගානක විතර ඕඩර් එකක් මම දැම්මා. ඊට පස්සේ අර ගිෆ්ට් දෙක කොහොමත් මට 0 වෙලා ආවේ. ඒකට ප්‍රයිස් එකක් ඇඩ් වෙලා තිබුණ නැහැ. බට් මට TikTok එකේ සමහර ගර්ල්ස්ලා කියලා තිබ්බා කමෙන්ට්ස් වලින්. ඒගොල්ලන්ට මේ ඒ ගිෆ්ට් දෙක සිලෙක්ට් කරාට පස්සෙත් 7000 ගානක් ප්‍රයිස් එකට හරියන විදියට ඒගොල්ලෝ අයිටම් සිලෙක්ට් කරලා ගත්තත් කාට් එකට දාගත්තත් බට් අර ගිෆ්ට් දෙක ෆ්‍රී ඇවිල්ලා නැහැ ඒගොල්ලන්ට ඊට පස්සේ. නේද? බට් මට එහෙම ෆ්‍රී ආවා. මං දන්නේ නෑ, I think I am very lucky. ඉතින් කොහොමද කියලා අහලා තිබ්බා. ඉතින් මම මුකුත් කරපු දෙයක් නෙමෙයි. ඒක මට ෆ්‍රී ආවා. ඉතින් 0 තමයි උනේ ඒකේ අයිටම්ස් දෙකම. ඉතින් මේ ඒ හින්දා ඉතින් කොහොම හරි ගිෆ්ට් දෙක ගෙන්න ගත්තා. ඉතින් හොඳ වැඩේ කියන්නේ ගයිස්. දැන් ඉතුරු අයිටම්ස් ටික මට තාම ආවේ නැහැ. එකම දවසේ ඕඩර් එක දැම්මේ. මට දවස් හතරක් වගේ ඇතුළත ආවා මේ ගිෆ්ට් දෙක. අනිත් ටික තාම ආවේ නෑ. ඒක තාම ට්‍රැකින් එකේ පෙන්නනවා. ඒක තාම එයාපෝට් එකේ කියලා තමයි පෙන්නන්නේ. තාම මට ඩෙලිවරි කළේ නෑ, හම්බුන්නේ නැහැ. ඉතින් ඒකත් හම්බුනාට පස්සේ මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මේ වීඩියෝ එක බැලුවට thank you so much. ඉතින් ගිෆ්ට් දෙක ගත්තේ මෙන්න මෙහෙමයි. ඒගොල්ලන්ගේ ට්‍රික් එකක් එක පොඩක් අපිට ටෙමු එකෙන්. ඒ කියන්නේ ඉතින් බිස්නස් ට්‍රික්ස් තමයි guys. So they are doing business no. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් try කරලා බලන්න. ගර්ල්ස්ලා try කරලා බලන්න. සීරෝ කරගන්න පුළුවන්. ඒක අයිටම්ස් දෙක ෆ්‍රී ගිෆ්ට් දෙක. ඉතින් මට නම් ඒකට ප්‍රයිස් එකක් ඇඩ් වෙලා තිබුණ නැහැ. ෆ්‍රී තමයි හම්බුනේ, ෆුල් ෆ්‍රී. ඉතින් සයිසස් සිලෙක්ට් කරනකොට අනිවාර්යෙන් හොඳට මේ කල්පනාවෙන් සයිසස් සිලෙක්ට් කරන්න, නැත්නම් ලොකු වෙනවා. ස්මෝල් සයිස් ස්පෙෂලි ලොකු වෙනවා ලංකාවේ ගර්ල්ස්ලාට නම්. ඒක ඒෂියන් ස්මෝල් සයිස් නෙමෙයි ගයිස්. එහෙනම් ගර්ල්ස් මං ගිහින් එන්නම්. මේ ගමනක් යන්න ලෑස්ති වෙලා තමයි ඔයගොල්ලන්ට වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ගොඩක් අය ටෙමු ඕඩර් එකක් එනකම් බලන් ඉන්නවනේ, ටෙමු shopping haul එක. ඉතින් this one is not a shopping haul, this one only I think it's a surprise gift haul, right? Okay. Now I am going to. Finish my video. එහෙනම් guys, මං දැන් යන්නේ මගේ වීඩියෝ එක ඉවර කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝම හොඳින් සැපෙන් සතුටින් ඉන්න. ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් මං ගිහින් එන්නම්. බයි බයි. හෝ හෝ. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා ඉවර වුණාට පස්සේ මගේ channel එක ගිහලා subscribe කරන්න. බයි..